සමගිය එකමත් එක කාලෙක එක ගමක මහලු ගොවියෙක් වාසය කළා. මේ මහලු ගොවියට තරුණ පුතාලා 4 දෙනෙක් හිටියා. ඒත් මේ තරුණ පුතාලා 4 දෙනා ගාව කිසිම සමගියක් තිබුණේ නැහැ. හැමදාම මොකක් හරි දෙයකට මේ සහෝදරයෝ එකිනෙකා රණ්ඩු කරන්න වුණා. මේ මහලු ගොවියා තමයි 4 දෙනාගෙම රණ්ඩු සරුවල් විසඳලා හැමදාම සමාදාන කරවන්නේ. ඉතින් අද එක රණ්ඩුවක් ඉවර වුණත් හෙට ආපහු රණ්ඩුවක් පටන් ගන්නවා. මේ 4 දෙනා මෙහෙම පුරුදු වෙලා හිටියා. මේ මහලු ගොවියාට මේ ගැන ලොකු දුකක් ඇති වුණා. ඒ වගේම Taman නැති කාලෙක Tamanගේ පුතාලා 4 දෙනා ගැන ලොකු බයක් ඇති වුණා. ටික කාලයක් යනකොට මේ මහලු ගොවියා හදිස්සියෙම හොඳටම අසනීප වුණා. දැන්වත් පුතාලා 4 දෙනාව සමගි කරන්න ඕන කියලා හිතපු මේ මහලු ගොවිරාල පුතාලා 4 දෙනාටම එන්න කිව්වා. ඊට පස්සේ එක වර්ගයේ හා එකම සමාන ලී දඬු 4ක් ගේන්න කියලා කිව්වා. මේ පුතාලත් කිව්ව විදිහට ලී දඬු අරගෙන ආවා. ඔන්න ඉතින් ඊට පස්සේ මේ මහලු ගොවියා ලී දඬු 4 එයාගේ පුතාලගේ අතට දීලා කිව්වා දැන් 4ම එකට තියලා කඩන්න කියලා. ඉතින් පුත්තු ටික කොයිතරම් උත්සාහ කළත් ලී දඬු 4 එකට තියලා කඩන්නත් බැරි වුණා. ඊට පස්සේ එක ලී දණ්ඩ ගානේ 4 දිනාට දීලා එහෙනම් දැන් කඩන්න කියලා කිව්වා. ඉතින් ලෙහෙසියෙන්ම ළමයි ටික ඒ ලී දණ්ඩ කඩලා දැම්මා. දැන් කැඩුණු ලී දඬු ටික එකට තියලා මේ ගොවිරාලා එයාගේ ළමයින්ට කිව්වා දැක්ක නේද දරුවනේ ලී දඬු ටික එකට එකතු කරලා කඩන්න අමාරුයි. ඒත් මේ ලී දඬු වෙන් කරාම ඒව කඩලා දාන්න හරිම ලේසියි. ඔයාලා 4 දෙනාත් මේ ලී දඬු 4 වගේ වෙන් වෙලා ඉන්නකොට ලෙහෙසියෙන්ම ප්‍රශ්න බාධක වලින් පරාජය කළා දාන්න පුළුවන්. ඒත් 4 දෙනාම එකට සමගියෙන් එකමුතු වෙලා හිටියොත් ජීවිතේට එන ඕනම ප්‍රශ්න බාධකයක් පහසුවෙන්ම ජය ගන්න පුළුවන්. මෙහෙම කියලා එයාලගේ වයසක තාත්තා එයාලට ලොකු පාඩමක් කියලා